අයිබෝන් ඔයා මේක තුළින්නේ ගයන්ග ටෙක් YouTube චැනල් එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක අද මං ඕලට ගෙනාව ගොඩ මේ දවස්සල ගොඩක් වයිරල්ලන කියන්නේ ඔකොලගේ ප්‍රොන්ට එකක් දීලෝ ගොලගේ YouTube Facebook Instagram TikTok විදිිය ප්‍රොෆයිල්ලය කොහොමද AI වලින් ඉමේජයක් හැටියට ලස්සන් 3D ක්‍රියේට් කරගන්න කියලා එනම් අද අපියම් වීඩියකට ඉස් ඔගොලන්ට මේකට අවශ්‍ය නෝ ගොල්ලන්ට ඉස්සෙල්ම ඔගොල්ලගේ පිසියකින් තම මේක ලේසින් කරගන්න පුළම මොබයිල් එකන පුළුව මේ ස්ටප් දියටම කරගන්න ගොල්න්ට ඉස්සෙල්ලම කරන්න තියන්නේ ඔගොල්ලෝ ඉන්ටනෙට් යන බ්‍රවස එකක් ඕපන් කරගෙන මෙතන ගහන්න පින් චැට් කියලා මම මෙන්න මේ විදිහට ටයිප් කරනවා පින් චැට් කියලා දාලා එක සර්ච් කරහම ඔගොලට මෙන්න මේ වගේ රිසල්ට එකක් එනවා මයිසර ඒත් කියලා ඔගොල්ලෝ එක ක්ලික් කරන්න චැට් කියලා උඩින් මෙන රිසල්ට් එක ඔගොල්ලන්ට මේකෙදි කියනවා go to the go ඔගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ ඊට පස්සේ Microsoft Edge එක ඔගොල්ලන්ට ඕපන් කරගන්න ඕන මම මගේ Edge එක ඕපන් කරගන්නවා මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එන්නේ. එතකොට ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන try now කියන තැන ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලෝ ක්ලික් කරාම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ රිසල්ට් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ සයිට් එකෙන්. එතන creative කියන තැන ක්ලික් කරලා මම description එකේ comment section එකේ pin කරලා තියෙන prompt එක මෙතනට copy කරගන්න ඕන. මම මේක මෙතනට copy කරගන්නවා. මතක ඇතුව ඔයගොල්ලන්ට මේකට sign in වෙන්න වෙනවා. ඒක නිසා ඔයගොල්ලෝගේ Microsoft account එකක් දීලා මෙතනට sign in වෙන්න. ඔයගොල්ලන්ට ඊට පස්සේ මම මේ පල්ලෙහා තියෙන description එකේ comment section එකේ pin කරලා තියෙන prompt එක මෙතනට copy කරලා දාන්න ඕන. මම මෙන්න මේ විදිහට copy කරලා දාගන්නවා. මේ කියලා තියෙන්නේ create a 3D illustrator of an animated character of a handsome boy hitting casual on top of social media logo YouTube. The character most wear modern Sri Lanka cloth. The background of the character is marked up of his YouTube profile page with the profile name Gayanga Tech and profile pictures some has character මේ කියලා දෙන්නේ මට 3D illustrator එකක් ඕන animation එකක් දාලා handsome boy කෙනෙකුත් දාලා මේකේ background එකට එන්න ඕන YouTube profile page එක මම මෙතන මම දාලා තින්නේ Gayanga Tech කියලා මගේ channel එකේ name එක ඔයගොල්ලෝගේ name එකක් කැමති name එකක් මෙතනට දීලා මෙතනට submit කියන තැන click කරන්න ඕන ඔයගොල්ලෝ මේක ටික වෙලාවක් යනවා මේක image ටික අපිට දෙන්න බලාගෙනමු කොහොම රිසල්ට් එකක් අපිට බලාගන්න පුළුවන් වෙයිද කියලා. මට මෙතන දැන් මට ඉමේජ් ටිකක් ක්‍රියේට් කරලා දුන්නා මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ඉමේජ්. එතනින් හරි ක්‍රියේටිව් හරි 3D ඇනිමේෂන් හයි ක්වොලිටි ම මේකලෝ නිර්මාණය කරලා දෙන එක තමයි මේක ලොකුම වැදගත්කම කියන්නේ. මේකෙන් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් දැන් ශ්‍රී ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙම ඩිසයින් කරන කියන්නේ ඒගොල්ලෝ පුද්ගලයන්ට කොච්චර බරපතල අභියෝගයක්ද මේ AI කියන්නේ. ඔයගොල්ලන්ට හොඳටම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ හරි ක්‍රියේටිව් ලුක් එකකට ඔයගොල්ලෝ මේ ජෙනරේට් කරලා දෙනවා. මේක ඔයගොල්ලෝ ලිමිට් එකක් තියෙනවා. මට ඒ ලිමිට් එක නම් පොඩ්ඩක් මතක නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ෂේප් එක වැඩ ටිකක් කරගන්න. ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all කරන් යම් මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ට notification මාර්කෙන් ගෙන්න ගන්න.
පස්සේ ඔයගොල්ලෝ ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දීලා මට තව සපෝට් එකක් දෙන්න. ඔයගොල්ලොත් මේකේ තව ක්‍රියේටිව් ඔයගොල්ලන්ට ප්‍රොම්ප්ට් වෙනස් කර ෆොටෝ හදාගන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඔයාලා සුබ දවසක්.